ජනිත් එක නිරෝෂන් DP මගේ YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න ඕනේ. ඒ වගේම subscribe කරන්න, ඔයගොල්ලන්ගේ ප්‍රශ්න මට ඉදිරිපත් කරන්න. අද මම කියලා දෙන්නේ කොහොමද discus මාළු හදන්නේ කියලා. එහෙනම් අපි වැඩි පටන් ගමු. මේ මාළුව ගැන කියනවා නම් මේ මාළුවා ලංකාවේ ඉන්න ගොඩක් ප්‍රසිද්ධ වගේ මිල අධික මාළුවෙක්. අඩුම තරමේ රුපියල් 4000ක්වත් වෙනවා. මේ මාළුවට සාමාන්‍යයෙන් සපයන්න ඕන අවශ්‍යතාව වැඩි අනිත් මාළුන්ට වඩා. මේ මාළුව හදනවා නම් තව මාළු හදලා ගොඩක් පළපුරුද්ද තියෙන්නත් ඕන. මේ මාළුවට අඩුම තරමේ ගැලුම් 55ක් 75ක් අතර ටැංකියක් තියෙන්න ඕන. මේ මාළුව වැඩියෙන්ම මැද හා පතුල පීනන්න කැමති මාළුවෙක්. ගොඩක් කියනවනම් මේකට අනිවාර්යෙන් ෆිල්ටර් එකක් තියෙන්න ඕනේ. අඩුම තරමේ බයෝ ෆිල්ටර් එකක් මම ස්ක්‍රීන් එකේ දානවා. බයෝ ෆිල්ටර් එකක්වත් තියෙන්න ඕනේ. මොකද මේ මාළුවට ගොඩක් pH එක බලපානවා. pH එක ගැන කිව්වොත් 6.5ත් 7ත් අතර තමයි pH එක වෙන්න ඕනේ. වතුරේ ගුණාත්මක බව විශාල වශයෙන් බලපානවා. මාළුවගේ කෑම, ඉතුරු වෙච්ච කාලිවර වෙච්ච කෑම, මේ මාළුන්ගේ ජරාව ඒවා අයින් කරන්න. ඒ කියන්නේ තිබ්බහම වතුරේ ගුණාත්මක බව විශාල වශයෙන් අඩු වෙනවා. ඒ කියන්නේ ඒකට බලපාන. එහෙම නිසා පවර්ෆුල් නොවන නමුත් හොඳින් පිරිසුදු කරගන්න පුළුවන් ෆිල්ටර් එකක් තියෙන්න ඕනේ. මොකද කියනවනම් මේ මාළුව ගොඩක් සෙන්සිටිව්. සතියකට සැරයක්වත් වෝටර් චේන්ජ් එක කරනවා නම් ගොඩක් හොඳයි. එතකොට මේ මාළුවටත් හොඳයි. මොකද මේ මාළුව ගොඩක් හයි ක්වොලිටි මාළුවෙක් නිසා අනිවාර්යෙන් සතියකට සැරයක්වත් වෝටර් චේන්ජ් එකක් කරන්න ඕනේ. මේ මාළුවගේ වටපිටාව ගැන කිව්වොත් ඒ කියන්නේ මේ මාළුව පළවෙනියමට හොයාගත්තේ සවුත් ඇමේසන් ගඟෙන්. මේ මාළුවා වසර 10ක් එහෙම නැත්නම් 15ක් විතර ජීවත් වෙනවා. මේ මාළුව ගොඩක්ම ඉන්න ආස රංචු වශයෙන් මම ස්ක්‍රීන් එකේ දානවා ගොඩක් මාළුන්ගේ පික්චර්ස්. මේගොල්ලන්ගේ කෑම කිව්වොත් blood worms, each worms, mosquito leaves, beet heart වගේම ස්ප්‍රේලුවෙන් එකත් ගොඩක් වැදගත් වෙනවා. මේ කෑම ගොඩක් ඔයගලන්ට දෙන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. වැඩියෙන්ම beet heart. මම ස්ක්‍රීන් එකේ තව මේ ඩිස්කස්ගේ විවිධ ටයිප් වර්ග කියන්නේ විවිධ වර්ග කිහිපයක් දාන්නම්. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේගොල්ලන්ගේ ටැග් මේඩ්ලා කිව්වොත් clown launch, cardinal tetra, එහෙමත් නැත්නම් blue rams. තව ගත්තොත් අපිට පොඩක් ඇග්‍රෙසිව් වෙන ඇරවාන මාළුව. එහෙමත් නැත්නම් ඒන්ජල් වගේ මාළුත් එක දාන්නත් පුළුවන්. මේ මාළු ගොඩක් වටින වගේම හයි ක්වොලිටි මාළුවෙක් නිසා විශේෂයෙන් මේගොල්ලන් බලා ගන්න කියන එක වැඩි. කියන්නේ අවශ්‍යතාව වැඩි. මේගොල්ලෝ ගොඩක් වටින මාළුවෙක් නිසා හොඳින් ආරක්ෂා කරගන්නත් ඕනේ. මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයගලන්ට ගේනවා කොහොමද මේ මාළුව බීට් කරන්නේ, මේගොල්ලන්ට කොහොමද සාමේ බීට් කරන්න දෙන ඒවා. ඒතකොට සාමාන්‍ය බීට් කරන්න දෙනවා නම් දෙන්න ඕනේ වැඩිපුරම බීට් හાર્ට් එකක් වගේ, කියන්නේ බීෆ් හાર્ට් එකක් දෙනවා නම් ගොඩක් හොඳයි. ශරීරයට ගොඩක් හොඳයි. අර ෆිල්ටර් එක ගැන කිව්වොත් මම අර ස්ක්‍රීන් එකේ දාන්න කිව්වා. ගොඩක් පවර්ෆුල් ෆිල්ටර් දාන්න එපා. මොකද කියනවනම් මේ මාළුවට හීරි හැරයක් වෙන්න පුළුවන්. ඒ වගේම මම ඔයගලන්ට තව ගොඩක් වීඩියෝ ගේනවා. ඒ වගේම මම ඔයගලන් ඉන්නව subscribe කරන්න, like කරන්න, ඔයගලගේ ප්‍රශ්න මට ඉදිරිපත් කරන්න, යාළුවොත් එක්ක මේ වීඩියෝ එක share කරගන්න. පුළුවන් තරම් මේ මාළුවට ගොඩක් අවශ්‍යතාව කියන්නේ මම මේ සැරින් සැරේ අවශ්‍යතාව ගැන කියන්නේ. මොකද මේ මාළුවා මේ ගොඩක් සාමාන්‍ය හදන්න අමාරු වගේ. ඔයගලන්ට ගොඩක් පොඩ වියදම් දරන්නත් වෙනවා. ඒකලත් ඔයගලන්ට ගොඩක් පුළුවන් මේක කියන්නේ ආරක්ෂිතව හදාගන්න කියලා කියනවා. ඊළඟට මම කියලා දෙන්නම් ඔයගලන්ට ඊළඟ වීඩියෝ එකෙන් කොහොමද මේගොල්ලන්ව බීට් කරන්න කියලා. එතකින් ඔයගලන්ව තවත් වීඩියෝ එකකින් හමු. හැමෝටම සුබ දවසක්.